නෑ ශ්‍රද්ධාව අවශ්‍යයි. හොඳ විවාහ ජීවිතයකට ශ්‍රද්ධාව අවශ්‍යයි. මේ දූල පුතාලට අධ්‍යාපනයට ඒ ඉගෙනීමේ තියෙන වටිනකම පිළිබඳව ඉගෙනීමේ වටිනකම පිළිබඳව උගතුම් බුද්ධිමතුන් කියන අදහස් පිළිබඳව ඉගෙනීම නිසා ලැබුණු ප්‍රතිඵල ගැන ඒ අත්දැකීම් විස්තර කරන අයගේ ඒ අදහස් ගැන විශ්වාසයක් තියෙන්න ඕනද නැද්ද? තියෙන්න ඕන. එහෙම ශ්‍රද්ධාවකින් තමයි අපිට වීරිය එන්නේ හොඳට ඉගෙන ගන්න. දැන් අපිට පොඩි කාලේ ඉඳලම මගේ ලොකු ස්වාමීන් වහන්සේම මම දකින්න දෙයක් තමයි මට ඇහුණු දෙයක් තමයි නිතර ඔය මහාචාර්යවරයෙක් වීමේ විශ්වවිද්‍යාලයට යෑමේ වටිනකම නිතර අපිට ඇහෙන්න කතා කරා. කොටින්ම කියනවා නම් අපේ පන්සලට ආපු දවසේ මේ එකපාරක් බණකට ආව මහාචාර්ය ස්වාමීන් වහන්සේ කෙනෙක් අපේ ලොකු හඳුරු හරි සරයි. ඒ වුණාට මහාචාර්ය හාමුදුරුවෝ ආපු දවසේ මට අවුරුදු 11යි ඒ කාලේ අපේ ලොකු ස්වාමීන් වහන්සේ පුදුම විදියට ගරු කරනවා. අර අපි කියන්නේ නේද බොහොම බැගෑපත් වෙලා යටහත් පහත්ව ගරු කරනවා. මං පැත්තකින් ඉඳන් බලන් හිටියා මේ අපි ඔක්කොටම මේ සැර කරන් ඉන්න ලොකු හඳුරු මේ හඳුරු ගාව ටිකක් බය වෙලා වගේ කියලා. මං එදා තමයි අදිෂ්ඨානයක් හදාගත්තේ මාත් මහාචාර්ය කෙනෙක් වෙනවයි කියලා. ලොකු හඳුරු බයයිනේ. ඒ මහාචාර්ය කෙනෙක් වෙන්න මම මහාචාර්ය කෙනෙක් නෙවෙයි. නමුත් මහාචාර්ය කෙනෙකුට තියෙන උපාධිය මං අරගත්තා ඒකින්ද. ආචාර්ය උපාධිය, දර්ශන විශාරද උපාධිය, ડોක්ටරේට් එක. ඒක ගැනීම දක්වා යන්ට අනුග්‍රහය වුණේ මොකද්ද? අර ඒක න අහලා ඒකට දක්වන ගරුත්වය දැකලා ඇති වුණු මොකද්ද? පැහැදීම, විශ්වාසය. ඒක ලොකු ශක්තියක් දෙනවා. ලොකු ශක්තියක් දෙනවා මේ ලෞකික අරමුණු ජය ගන්නත්. උපාධියක් ගන්නවා කියන එක ලෞකික අරමුණක් නේ. බෞද්ධ ධර්ම ගැන වෙන්න පුළුවන් උපාධිය. ඒ උනාට උපාධියක් කියන්නේ ලෞකික අරමුණක් ජය ගැනීමක්. ඒක ලෝකෝත්තර අරමුණක් නෙමෙයි. PhD එකක් තිබුණා කියලා තෝතාපන්න වෙන්නේ නැහනේ. ඒ නිසා ඔබ අවබෝධ කරගන්න ඕනේ. හැබැයි ඒකටත් ඕන Taman යන ගමන ගැන මොකද්ද? විශ්වාසය. අන්න ඒ ඉන්ද්‍රිය ලෞකික පැත්ත දියුණු කරගන්නටත් ලෝකෝත්තර පැත්ත දියුණු කරගන්නටත් උදව්වක්ද නැද්ද? උදව්වක්. ඊළඟට විරිය ඉන්ද්‍රියනේ. විරිය ඉන්ද්‍රිය. දැන් ඔය අපි යම් දේවල් ශ්‍රද්ධාවෙන් පටන් ගත්තට මොකද අපිට දිගට කරන් යන්න හිතෙන්නේ නෑ. දැන් ඔය ඇත්තෝ දවස් 14 බෝධි පූජාවක් දා ගන්නවා මේ කොක්මා දුව ගඟට පන්සල කොද්දුව පන්සලේ මේ බෝධින් වහන්සේ ගාව දවස් 14ක බෝධි පූජාවක් දා ගන්නවා. දැන් සමහර අයට දවස් 8ක් විතර යනකොට එන ප්‍රශ්නයක් තමයි දවස් 14 මෙච්චර දිගද කියලා. ඒ මොකද එහෙම වෙන්නේ? අර ශ්‍රද්ධාවෙන් පටන් ගත්තට ටික දවසක් යනකොට කුසීතකම, නැලිකම, තීන මිද්දය බලවත් වෙනවද නැද්ද? බලවත් වෙනවා. බලවත් වෙලා මේක අන්තිම හරිය වෙනකොට මරන්න ගෙනියනවා වගේ. නේ? පුදුම කරදරයක්. ඇයි වහිනවා ඒ අතරේ? ඒ අතරේ අධික රස්නේ දවස් වෙනවා. අධික හුළඟ දවස් වෙනවා. වැඩ කටයුතු බහුල දවස් වෙනවා. හැබැයි අර වගේ සිතුවිල්ලකුත් ඇති කරගත්ත දවස් 14ක්ම මේ වැඩේ කරනවයි කියලා. අන්න ඒ වෙලාවට අනුග්‍රහ කරන ඉන්ද්‍රිය තමයි මොකද්ද? විරිය ඉන්ද්‍රිය. නේද? විරිය ඉන්ද්‍රිය. මේ ආරම්භපු දේ පවත්වගෙන යන්න අකණ්ඩව පවත්වගෙන යන්න අනුග්‍රහ කරන්නේ විරිය කියන ඉන්ද්‍රියෙන්. ඔය අරමුණ ජය ගන්න කම්ම තමන්ගේ වීර්යය උත්සාහය අත් නොහල කෙනාට කියනවා වීර්යයා නැත්තම් වීරයා කියලා නේද? වීරයා. වීරයා වෙන්නේ කවුද? තමන්ගේ අරමුණ ජය ගන්නකම්ම අදාළ කාර්යයෙහි නොසැලී පසුබට නොවි මග අත් නොහැර අඛණ්ඩව කරගෙන යන කෙනා තමයි වීරයා වෙන්නේ. වීර්යයා ලෙස හඳුන්වන්නේ. එතකොට මේ වීර්ය කියන ධර්මය ඉන්ද්‍රිය අපට ඒකත් අර සීල ලක්ෂණේ තියෙනවා. සීල ලක්ෂණේ තියෙනවා. දැන් මේ වෙලාවේ මధుරෝ එහෙම આવොත් නේද? ඔයත්ෝ කෑවත් නේද? කෑවත් වෙනද වගේ චටාස් ගාලා ගහන්න යන්නේ නෑ. වීරයෙන් අල්ලගෙන පිඹිනවනේ. ගසනවා. අන්න වීරය අනුග්‍රහ කරනවා කුමකටද? සීලයට. ඒ කියන්නේ වීරය වඩනකොට සීලයකුත්
දියුණු වෙනවා. සමහර හැඟීම් අපිට උපදිනවා සමහර අය දැක්කම. හැබැයි අර වීර්ය කියන ඉන්ද්‍රිය ධර්මය අප තුළ බලවත් වෙනකොට ඒ ඇත්තන් නිසා අපේ සීලය අපිරිසුදු කරගන්න යන්නේ නැහැ. වීර්යයෙන් අපි ඒක පාලනය කරගන්නවා. වීර්යය සමාධිමත් බවත් ඇති කරනවද නැද්ද? ඇති කරනවා. දැන් බලන්න බණ අහගෙන යද්දී සමහර වෙලාවට ඔළුව කඩා වැටෙන වෙලාවලුත් තියෙනවනේ. අන්න ඒ වගේ වෙලාවට ඔය චිත්ත ඒකාග්‍රතාවය තියාගන්නනේ. චිත්‍ර ඒකාග්‍රතාවය තියාගන්න තීන මිද්ද පහන කරගන්න අපිට උදව් කරන්නේ මොකද්ද? වීර්යය. වීර්යය උදව් කරනවා. කාමච්ඡන්දය නේද? වෙන දෙයක මොන හරි කාලාව නම් හොඳයි දුවල ගිහිල්ලා ෆ්‍රිජ් එක අරින්න දුවනවා. අන්න ඒ වගේ අර ආසාවල් පස්සේ දුවන්න හිතෙන වෙලාවට අර අරමුණක ඉඳිද්දි නෑ මම මේ අරමුණේම හිත තියාගෙන ඉන්නවා කියන ඒ ආරම්මනේ දිගටම යන්න ඔබට ශක්තිය දෙන්නේ විරිය ඉන්ද්‍රිය. විරිය ඉන්ද්‍රිය නැති කෙනෙකුට නිවනක් ගැන හිතන්නවත් බෑ. හිතන්නවත් බෑ. අපේ භාග්‍යවතුන් වහන්සේ බෝධිපර්යංකේ වැඩ සිටියේනේ. මම මෙහිම මියදුනත් බුදු වීමිසක නැගිටින්නේම නැත. අනේ එපමණ වීරියක් භාග්‍යවතුන් වහන්සේ අදිෂ්ඨාන කළ අපෙන්තුනි. ඒ නිසා විරිය ඉන්ද්‍රිය දියුණු කර ගන්න ඕන. ලෞකික ජීවිතේටත් විරිය ඉන්ද්‍රියේ ලොකු අනුග්‍රහයක් තියනවද නැද්ද? අනුග්‍රහයක් තියෙන මේ දූල පුතාලට හොඳට ඉගෙන ගන්න ඕන නම් මොකද කරන්න ඕන? වීරියම කරන්න ඕන. අම්මයි තාත්තයි විභාග පාස් නොකළ තිබුණට කමක් නැහැ. වීරිය තියෙනවා නම් උගත් නැති අම්මා තාත්තගේ දරුවෙකුට වුණත් විශ්වවිද්‍යාලය යන්න පුළුවන්. මේ මම ගිහින් තියෙන්නේ අපේ අම්මා තාත්තා විශ්වවිද්‍යාලෙ ගියපු අය නෙමෙයි. ඕ ලෙවල් පාස් අය නෙමෙයි. මෙතන ඉන්න බහුතරයක් මම දන්නවා ඕ ලෙවල් පාස් අයම නෙමෙයි. කැම්පස් ගියපු අයම නෙමෙයි. හැබැයි තමන්ගේ දරුවෝ වීරිය කරවලා ඕ ලෙවල් පාස් කරවලා තියෙනවා. විශ්වවිද්‍යාලවලට යවවලා තියෙනවා. ඒ කියන්නේ මොකක්ද? ඥානමය වශයෙන් අනුග්‍රහයක් නැතත් වීර්යවන්ත නම් ලෞකික ජීවිතයේ අරමුණු ජය ගන්න පුළුවන්. අර පැරණි කියමන අත්තම්මල නිතර කියන්නේ කම්මැලි කොල්ලනේ පොල් කටුවගෙන අතිනේ ඊළඟට පළයව හිඟමනේ නේද? එමනේ කියන්නේ අපිට පොඩි කාලේ ඔය හිඟන්නන්ට එහෙම පොල් කටුවට 7-5ක් එහෙම දීලා දාන්නේ කියලා. ඒ කාලේ 7-5 ලොකු ගාණක්. අපි පුංචි කාලේ 7-5ක් එහෙම 7-10ක් එහෙම දීලා දාන්න කියලා අපි කම්මැලි වෙන වාරයක් පාසා අත්තම්මල ඕක කියනවා. කම්මැලි කොල්ලනේ පොල් කටුවගෙන අතිනේ පළයව හිඟමනේ. එතකොට මේ චූටි දූලට හිතෙන්න පුළුවන් ඒක කොල්ලොන්ට කියපු එකක්. නෑ ඒක ඉතින් කොල්ලනේ කියන තැනට කෙල්ලනේ දාගත්තම හරි නේද? කම්මැලි වුණොත් දුවෙක් වුණත් පුතෙක් වුණත් වීරවන්ත නැත්තම් අධ්‍යාපනික ලෞකික අරමුණු ජය ගන්නට බෑ. තරුණ කාලේ නේද? ආර්ථික අරමුණු ජය ගන්නට බෑ. දෙවෙනි කාරණේ එක. තුන්වෙනි ඉන්ද්‍රිය සති ඉන්ද්‍රිය. සති කියලා කිව්වේ මොකක්ද? අරමුණෙහි සිහිය පිහිටුවන එක. අරමුණෙහි සිහිය පිහිටුවා ගැනීම. එතකොට කයෙහි සිහිය පිහිටවන්න ඕන. කය අසුරින් උපදින වේදනාවන්නේ නේද? සුඛ වේදනා වේවා, දුක්ඛ වේදනා වේවා, අදුක්ඛම සුඛ වේදනා වේවා නේද? මේ වේදනාවන්හි සිහිය පිහිටුව ගන්න ඕන. ඊළඟට චිත්තේ චිත්තානුපස්සී විහෙරතිනේ සිතේ සිහිය පිහිටුව ගන්න ඕන. චිත්තචෛතසික ධර්මයන්හි සිත පිහිටවන්න ඕන. සිහිය පිහිටවන්න ඕන. ඊළඟට ඔබ කායානුපස්සී, වේදනානුපස්සී, චිත්තානුපස්සී ඊළඟට ධම්මානුපස්සී නේද? ධර්මතාවන් පිළිබඳවනේ. ධර්මතාවන් පිළිබඳව සිහිය පිහිටුවා ගන්නටත් ඕන. ඒක බුද්ධ ධර්මයේ සිහිය පිහිටුවයි කියන එක නෙමෙයි එතන කියන්නේ. ස්කන්ධ ධාතු ආයතන නේද? ඊළඟට ඔය පංච ඉන්ද්‍රිය ඔය සප්තිස් බෝධි පාක්ෂික ධර්මයන් ඒවා පෙන්වන්න පුළුවන්. මේවයි සිහිය පිහිටුවන එක. මොකද සිහිය ඒ අරමුණෙහි පිහිටුවන්නේ නැතුව භාග්‍යවතුන් වහන්සේ වදාරනවා අපට උතුම් ප්‍රඥාව ලබන්නට දුෂ්කරයි. සිහිය පිහිටන්න සීලයක් දියුණු වෙනවා. නේද? අර එක ස්වාමීන් වහන්සේ කෙනෙකුට භාග්‍යවතුන් වහන්සේ වදාලේ ඔබ වහන්සේට සිල්පද 227 බර වැඩි නම් සිත රැකගන්නේ කියලා කිව්වනේ. ඒ කිව්වේ සිහියෙන් ඉන්න කියලානේ කිව්වේ. සිත රැකගන්න. සිල්පද ටික ඉබේම රැකේ.
ඒ කිව්වේ සිල් ආරක්ෂා වෙනවා සිහියෙන් ඉන්නවා නම්. මම කවුද කියලා සිහියෙන් ඉන්නවා නම් අන්න සිල් ආරක්ෂා වෙනවා. අත්තාධිපතිය සීලනේ. ඊළඟට ලෝකේ තව අය අපි දිහා බලන් ඉන්නවා දඬුවම් විඳින්න වෙයි, නිന്ദා පහස විඳින්න වෙයි කියලා ඒ ගැන සිහියෙන් ඉන්නවා නම් ලෝකාධිපතිය සීලය. ඊළඟට හැමතිස්සෙම කර්ම විපාක පිළිබඳව සිහියෙන් ඉන්නවා නම් කවුරු නැතත් සිල් ටික රැකෙනවා. මොකක්ද ඒකට කියන්නේ? ධම්මාධිපතිය සීලය. අන්න බලන්න. සිහිය පිහිටවන්න සීලය දියුණු වෙනවා. අපිට සිහි විකල්ුණාමනේ, සිහිය විසිරිලා ගියාම, සිත විසිරිලා ගියාම තමයි ගොඩාක් වෙලාවට සිල් බින්දෙන්නේ. සිල් අපිරිසිදු වෙන්නේ. ඒ නිසා සීලය සිහියෙන් ගෙනල්ලා දෙන එක ලකුණ. ඊළඟට සිහියම තමයි සමාධියට අනුග්‍රහ කරන්නේ නේ. සතියම තමයි සමාධියට අනුග්‍රහ කරන්නේ. සතිමත් බව. එතකොට සතිමත් බව දියුණු වෙන්න සතර සතිපට්ඨානයෙහි අපිට ඒකෙන්ම චිත්ත ඒකාග්‍රතාවයට යන්න පදනම හම්බ වෙනවා. සතිය තියනවා කියන්නේ නුවණ දියුණු වෙනවමයි. සිහිය තියනවා කියන්නේ නුවණ දියුණු වෙනවමයි. ඒකනේ ඉස්සර අපේ පැරණි වැඩිහිටියෝ කියනකොට කියන්නේ සිහිනුවණින් ඉන්න කියලා. ඒ කියන්නේ මොකද්ද? සිහිය එනවා කියන්නේ එතනම නුවණ දියුණු වෙනවා. ඔය සතියේ තියෙන සීල ලක්ෂණේ තමයි සති සම්පජඤ්ඤය. ඒ මොහොතේ ඒ වෙලාවල් වල කරන හැම එකකටම සිහිය පිටවනවා. සති සම්පජඤ්ඤය. සිහිය අපේ දැනුවත් බව ඇති කරනවා. අන්න එතකොට අපි සීලවන්ත වෙනවා. අපි දන්නවා මේ ඉන්න තැන මෙහෙම හැසිරෙන්න බෑ. මගේ ගෞරවය හැටියට මෙහෙම හැසිරෙන්න බෑ. ලෝක නීති අනුව මෙහෙම හැසිරෙන්න. අන්න අපිට සතිය සීලයට උදව් කරනවා. ඊළඟට සතිමත් බව අපේ ලෞකික ජීවිතේටත් කරන ඕන දෙයක් සිහියෙන් කරන්නනේ. මම මේ වඩම්මන් ආවනේ බෝට්ටුවක. ඉතින් වඩම්මන් එන්න පොඩි හාමුදුරු කෙනෙක් තමයි මේ බෝට්ටුව ක්‍රියා කෙරෙව්වේ නේ. මේ පන්සලේ බෝට්ටුව ක්‍රියා කරවන් ආවේ පොඩි හාමුදුරු කෙනෙක්. මං ඉතින් කල්පනා කර ආව පොඩි හාමුදුරන්ට සතිය තිබුණොත් හොඳයි. මොකද සතිය තිබුණොත් මම ගඟේ නොමැටි. පොඩි හාමුදුරු මෙතෙන්ට වඩම්මයි උන්වහන්සේ බොහොම සතිමත්ව වැඩේ කරා. නේද? බොහොම හොඳට සිහියෙන් එළෙව්වා. මොකද අර ජීවිතාරක්ෂක කබායවල එහෙම තිබුණේ නැති නිසා මේ පැත්තේ එහෙම පාවිච්චි කරන්නේ නැතුව ඇති නේද? ඒවා හැබැයි ඒවා පාවිච්චි කරන්න ඕනේ. ඕව නැතුව බෑ. මේ ගඟක ඇලක දොලක මූදක බෝට්ටු පදිනවා නම් ජීවිතාරක්ෂක කබායක් දාන්නම ඕන. මොකද සතිය බිඳ වැටෙන්න පුළුවන් නේද? සබහා දහමේ විපරීත වෙන්න පුළුවන්. පෙරළුනොත් අඩුම පාවි ඉන්න හරිය ඒක තියෙන්න ඕන. දැන් පළඳින්න එපා ඒක. එනම් විෂුවල් එකට විෂුවල් හරියන්නේ නැහැ මහත්තයෝ. ඔක්කොම අවුල් වෙලා යයි අන්තිමට. එනිසා අපි බුද්ධිමත් වෙන්න ඕනේ. සතිය ඊටාම වැදගත් ධර්මයක්. ඔය ලෞකික වැඩවලදීත් මම මේ ඔබට කිව්වනේ. සතිය ඊටාම වැදගත් ධර්මයක් නේද? අර විෂුවල් එකේ හාමුදුරුවෝ අරක පැලඳගෙන ආව නම් එහෙම අර මොකදයි බද්දිය හාමුදුරුවෝ අමුතු මාලයක් දාගෙන යනවදයි කියලා අහිනේ නේද? හාමුදුරුවෝයි කියලා නෑනේ ගඟේ පෙරළුනොත් නේද? මොකද හාමුදුරුවෝ අනේ බද්දිය හාමුදුරුවෝ හොඳට බණ කියනවා. ඒ නිසා බේරන්න ඕන කියලා නෑ. මට පීනන්නත් බෑ. දෙසරයක් උඩේ ඊළඟට යන්නම යයි. ඒ නිසා බුද්ධිමත් වෙන්න ඕනනේ. බණ දන්නවයි කියලා ඒකෙන් බේරෙන්න බෑ. නෑ මොකද නේද අපි වරදවා ගන්න එහෙම හොඳ නෑ. මේ ධම්මෝහවේ රක්කති ධම්මචාරී කියලා එකක් නෑ ගඟේ වැටුණොත්. වාහනයක් යප්පුණොත් ඒකනේ වාහනේට නැග්ග ගමන් සීට් බෙල්ට් දාගන්න. ඒ මොකද ධම්මෝහවේ රක්කති ධර්මයේ හැදිරෙනව තමයි. ඒ වුණාට ඉස්සරහින් එන ලොරියක් ඇවිල්ලා ඇනලා දැම්මොත් එහෙම ධම්මෝහවේ රක්කති නෙමෙයි කෝම වෙලා ඉඳී අවුරුදු ගානක්. ඒ නිසා බුද්ධිමත් වෙමු අපි නේද? සතිය හැම එකකටම ශානක මාත්‍ය සතිය ඕන. සතිය ආව කියන්නේ නුවණ එනවා. අන්තිම කාරණය සමාධියයි ප්‍රඥාවයි දෙක මම එකට කතා කරනවා. මොකද මේ අතන්ට මගෙන් ප්‍රශ්න අහන්නත් ඉඩ වේලාව තියන්න ඕන නිසා. දැන් ලෞකික ජීවිතේටත් නිවන් මගටත් ඊළඟට ඕන දේ තමයි මොකද්ද? පූර්ණ ඒකාග්‍රතාවය. සමාධිය කියන්නේ මොකද්ද? දිගු කාලීනව අර පිහිටුවාගත් අරමුණෙහි දිගු කාලීනව ඉන්න පුළුවන්කම. දිගු කාලීනව එක අරමුණක දීර්ඝ වේලාවක් ඔබේ හිත තියාගන්න පුළුවන් නම් අන්න ඒකට කියනවා මොකද්ද? සමාධිය. ඒක ඊටාම දුෂ්කර දෙයක්ද නැද්ද? ඊටාම දුෂ්කර දෙයක්. ඊටාම දුෂ්කර දෙයක්. මේ හිත දූරංගමන් ඒක ජරන්නේ.
අපි මෙතන ඉඳිද්දි හිත දුර තියෙන අරමුණු ගන්නවා ගිහිල්ලා. දුර තියෙන අරමුණු ගන්නවා. අසරීරං ගුහාසයන් නේද? මේ ගුහාවේ කොතන ඉන්නවද කොතන තියෙනවදයි කියලා කියන්නවත් බෑ. හැබැයි යම් කිසි කෙනෙක් අන්න ඒ හිත ඒකාග්‍ර කළොත් යේ චිත්තං සංයමෙස්සන්ති අන්න ඒ දුර තියෙන අරමුණු අරගන්න වේගවත්නේ ධර්මයක් වෙච්ච හිත ඒකාග්‍ර කළොත් මොක්ඛන්ති මාර බන්ධනා අන්නේ ඇත්තට මාර බන්ධනයෙන්ම නිදහස් වෙන්න පුළුවන්. ඒ කිව්වේ නිවන් දකින්නම පුළුවන්. සමාධිය ඒකාග්‍ර බව ඕනමයි නිවන් දකින්න. මොකද ඒකාග්‍ර වුණාම තමයි ඇත්ත ඇති සැටියෙන් පේන්නේ. හිත ඒකාග්‍ර නැති කෙනාගේ හිත විසිරිච්ච කෙනාට කිසිම දෙයක ඇත්ත ඇති සැටියෙන් පේන්නේ නැහැ. ඔය ඇත්තෝ කියනවනේ නේ මාතර දකුණු පළාතේ භාෂාවෙන් ඔයගේ ඔහෙට ඇත්ත ඇති හැටියෙන් තේරෙන්නේ නැහැ නේ කියලා නේද? එහෙම කියනවනේ නේද? ඒ මොකද හිත විසිරිලානේ. හිත විසිරිච්ච කෙනාට ඇත්ත ඇති සැටියෙන් ලෞකික දෙයකවත් පේන්නේ නෑ. ආසාවෙන් වසඟ වෙනවා කියන්නේ හිත විසිරුණා කියන එක. තරහෙන් උමතු වෙනවා කියන්නේ හිත විසිරුණා කියන එක. තේරුණානේ? විචිකිච්ඡාවෙන් සැකයෙන් උමතු වුණා කියන්නේ හිත විසිරෙනවා කියන එක. එතකොට හිතේ ඒකාග්‍රතාවය ඇතිවෙන්න නම් ඔය කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, විචිකිච්ඡා, උද්ධච්ච කුක්කුච්ච කියන නීවරණ ධර්ම යටපත් කරන්නම ඕන. සමාධිය වෙන්නේ ඕවා යටපත් වෙන එක. යටපත් වෙන තරමට හිත පෑදෙන්න පටන් ගන්නවා. මේ මාදුගඟ වගේ පෑදෙන්න පටන් ගන්න. එතකොට පතුලෙම තියෙන දෙයක් වුණත් හොඳට පෑදිච්ච වෙලාවට හුළඟින් විසිරිලා නැති වෙලාවට රැළ නැගෙන්නේ නැති වෙලාවට පත්ලම දකින්න පුළුවන්. අන්න සමාධි සිතත් ඒ වගේ. චිත්ත ඒකාග්‍රතාවය ආවම හිත හොඳට අරමුණෙහි එකඟ වුණාම හොඳට ඒ දේ වැටෙන්න පටන් ගන්නවා. පාඩමක වුණත් එහෙමයි. මේ දරුවෝ ඉගෙන ගන්න දරුවෝ පාඩමක වුණත් ඒකාග්‍ර වුණු තරමට ඒ පාඩමේ තිබෙන කරුණු කාරණා හොඳට අවබෝධ වෙනවා. හොඳට ධාරණය වෙනවා. හොඳට ස්මරණ ශක්තිය ගොඩනගෙනවා මේ භාවනාවෙන්. සමාධි භාවනාවෙන්නේ. ඊළඟට විදර්ශනා භාවනාව සමාධිය ඉක්මවා යන්න අපට ශක්තියක් දෙනවා. ඇත්ත ඇති සැටියෙන් දකින්න. ඒකට අනුග්‍රහයක්. ඊළඟට තුන්වෙනි අන්තිම කාරණේ තමයි පඤ්ඤා ඉන්ද්‍රිය. ප්‍රඥා ඉන්ද්‍රිය. පඤ්ඤා කියන්නේ පාලියෙන් අපි මිශ්‍ර සිංහල වචනේ ප්‍රඥා ඉන්ද්‍රියනේ. ප්‍රඥාව. මහා ලොකු මට්ටමක් නෙවෙයි මෙතන ඕන. ඇතිවීම සහ නැතිවීම පිළිබඳව නුවණ ඇති කරගන්න එක. ඒ කිව්වේ හැම දෙයක්ම ඇති වෙන්නේ හේතුඵල ධර්මතා අනුව, හැම දෙයක්ම පැවතිලා නැති වෙලා යන්නේ හේතුඵල ධර්මයට අනුව. හේතු නැත්තම් ප්‍රත්‍ය නැත්තම් ඒක නැත. හේතු තියනකම් ප්‍රත්‍ය තියනකම් ඕන දෙයක් තිබේ නේද? පවතිනව නම් පවතින්නේ හේතු ප්‍රත්‍ය මත, නැති වෙනව නම් නැති වෙන්නේ හේතු ප්‍රත්‍ය නැති. උදයවය කියන්නේ ඇතිවීමයි නැතිවීමයි. අන්නේ උදයවය දෙක ඇති කරගන්න ඒ පිළිබඳව ඥානයවත් නැතුව අපට අර ගැඹුරු තත්වයන් අවබෝධ කරන්ට යන්න ටිකක් දුෂ්කරයිද නැද්ද? දුෂ්කරයි. මේ ඇතිවීම සහ නැතිවීම පිළිබඳව නුවණ නම් ගිහි ජීවිතයේ ඉඳන්ම දිනු කරන්න ඕන. පොඩි කාලේ ඉඳලම දරුවන්ට අවබෝධ කරවන්න ඕනේ යමක් ඇති වෙනවා නම් ඇති වෙන්නේ හේතු නිසා ප්‍රත්‍ය නිසා කියලා දෙන්න පුළුවන් නේ. ඔබට මේ ප්‍රතිඵලය ලැබෙන්නේ ඔබ මෙන්න මේ හේතු ටික හැදුවොත්, හොඳට ඇහුම්කම් දුන්නොත්, හොඳට නැවත අභ්‍යාස කරොත් නේ, හොඳට සටහන් තැබුවොත්, ඊළඟට සිහි නුවණින් යුක්තව ඔබට පිළිතුරු ලියන්න තියෙන වෙලාවක කරොත් ඒ හේතු ප්‍රත්‍ය ටික ඔක්කොම එකතු වුණාම ප්‍රතිඵලය සමත්.